හරි අපි බලමු ඊළඟ ස්ටෙප් එක මොකක්ද කියලා. ඊළඟ වැදගත්ම කාරණය තමයි ඔයා තෝරගන්න කොයින් එක. ඒ කියන්නේ මෙහෙමයි. දැන් මේක ක්‍රිප්ටෝ ෆීල්ඩ් එක ගත්තාම ගොඩක් රිස්ක් එකක් තියෙන ෆීල්ඩ් එකක්. ඒ වගේම තමයි මේ ක්‍රිප්ටෝ ෆීල්ඩ් එකේ අලුතෙන් කොයින්ස් එනවා, ලොකු ට්‍රේඩින් ඔපචුනිටිස් එනවා. ඒ කියන්නේ මේන් කොයින් ගත්තට පස්සේ ඒ බිට්කොයින් ඉතිරියම් වලට අමතරව මැටික්, කාඩානෝ, සොලානා, එතකොට ඒවැක්ස් ගොඩක් කොයින්ස් තියෙනවා. ගොඩක් අය කියනවා වෙන්න දැන් හොඳ ට්‍රේඩින් ඔපචුනිටි එකක් වෙන්න දැන් මැටික් කොයින් එක අප් වෙන්න යන්නේ බ්‍රේක් වෙනවා කියනවා. ඉතින් ඔයා මේ කියන හැමදේම අහලා ඔය එක කොයින් එක ට්‍රේඩ් කරන්න ගියොත් ඔයා අනිවාර්යයෙන්ම ලොස් වෙනවා. ඒ හින්දා ඔයාට ප්‍රොෆෙෂනල් ට්‍රේඩර් කෙනෙක් වෙන්න ඕන නම් ඔයාට ෆුල් ටයිම් ඩේ ට්‍රේඩර් කෙනෙක් වෙන්න ඕන නම් ට්‍රේඩින් වලින් ඔයාට ඉන්කම් එකක් හදාගන්න ඕන නම් ඔයා ෆේවරිට් කොයින් දෙකක් තෝරගන්න ඕනේ. කොයින් එකක් හෝ දෙකක්. ඒ කියන්නේ හැම කොයින් එකම ට්‍රේඩ් කරන්නේ නැහැ. හැම කොයින් එකම අල්ලලා එහෙම ට්‍රේඩ් කරන්න නම් ඔයාගේ කැපිටල් එක ඩොලර් ලක්ෂයක්වත් තියෙන්න ඕනේ. ඩොලර් 1000ක් ඩොලර් 200ක් 300ක් තියාගෙන කොයින් 4ක 5ක ට්‍රේඩ් දාන්න යන්න එපා. රිස්ක් මැනේජ්මන්ට් සම්පූර්ණයෙන් නැති වෙනවා. මම පර්සනලි මම මෙච්චර කාල ට්‍රේඩ් කරලා මෙච්චර කැපිටල් එකක් තියාගෙන මම ට්‍රේඩ් කරන්නේ ෆියුචර් ට්‍රේඩ් විශේෂයෙන්ම ලොන් ටර්ම් ස්පොට් එකේ කියන්නේ බයි කරලා අපි හෝල්ඩ් කරන් ඉන්න කොයින්ස් වෙනම තියෙනවා. ඒක අපි අල්ලන්නේ ඒක ට්‍රේඩ් කරන්නේ අපි වෙන මේකට ඇඩ් කරන එක තමයි කරන්නේ ගොඩක් ඩම්ප් වෙනකොට ගොඩක් මේ මාකට් එක ඩවුන් වෙනකොට අපි ඇඩ් කරන එක අපි ට්‍රේඩ් කරන්නේ ඒක අවුරුදු 5ක් 10ක් විතර ලොන් ටර්ම් හෝල්ඩ් කරන පෝර්ට්ෆෝලියෝ එක වෙනයි. මම කියන්නේ ෆියුචර් වල නැත්නම් ස්පොට් එක අපි ට්‍රේඩ් කරනකොට මම ට්‍රේඩ් කරන්නේ පර්සනලි කොයින් වර්ග දෙකයි. බිට්කොයිනුයි ඉතීරියමුයි විතරයි. මම වෙන කිසිම කොයින් එකක් ට්‍රේඩ් කරන්න යන්නේ නැහැ. හැබැයි ලොකු ට්‍රේඩින් ඔපචුනිටිස් මට සමහරලාට පේනවා. නමුත් ඒවට මම ඔළුව දාන්න යන්නේ නැහැ. මොකද මම ඒක මෙහෙම කියන්නේ ඔයාගේ ඇඟට ගන්න ඕනේ බිට්කොයින් ඉතීරියම් charts ඔයාගේ ඇඟිය තියෙන්න ඕනේ. රයිට්? ඒ කියන්නේ ඔය කියන්නේ අපි කතාව නිකන් ෆින්ගර් ටිප්ස් වල තියෙන්න ඕනේ. මේ chart එක කොයින් එකක් මාසයක් විතර ඔයා ඇනලයිස් කරනකොට මේ කොයින් එක කොහොමද යන්නේ මොකද වෙන්නේ කියලා ඔයාලට ප්‍රෙඩික්ට් කරන්න පුළුවන්. හැබැයි ඔයා කොයින් 10ක් 20ක් ට්‍රේඩ් කරනවා ඒක කරන්න බෑ. එක කොයින් එකක් හරියට ඇනලයිස් කරන්න කොයින් එකක් හරිය දැන් මම කොයින් දෙකක් කරන්නේ ඉතිරියම බිට්කොයින් විතරයි මම පර්සනලි ට්‍රේඩ් කරන්නේ. ඉතින් ඉතිරියම බිට්කොයින් වල සමහරවිට දවසට 110ක් අප් වෙනවා 107ක් ඩ්‍රොප් වෙනවා ආපහු 105ක් අප් වෙනවා. ඔහොම දවසට කීපාරක් වෙනවද නේද? ඉතින් ඕකෙන් අපිට ප්‍රොෆිට් ගන්න බැයි නම් අපි මේ වෙන පොඩි කොයින්ස් වලින් ඇයි අත ගහන්න යන්නේ නේද? එතකොට දැන් ඔයාලට පේන මේ අද දවසේ මේ දවස් දෙකට බිට්කොයින් එක කොච්චර නේද 7% අප් වෙලා ආය 8% ඩවුන් වෙලා ආය 5% අප් වෙලා ආය 4% වැටිලා. ඉතින් ඔය ඒව අල්ලන්න පුළුවන් අපි දවස් දෙකට 35% විතර ප්‍රොෆිට් අපිට එනවා 100ට. ලෙවරේජ් කරන්න නැතුව. ඒක අපි 10x ලෙවරේජ් කරොත් ඒක ලොකු ප්‍රමාණයක් වෙනවා. ඉතින් ඒක නිසා මේක ඕන තරම් ඔපචුනිටිස් තියෙනවා එක කොයින් එකක් එක්ක. ඒ නිසා මේ හැම කොයින් එකම අත ගහන්න යන්න එපා. ඔන්න ඕක තමයි හතරවෙනි කාරණය. මම මේව කියලා දෙන්නේ මේ අවුරුදු ගාණක් ට්‍රේඩ් කරලා ඩොලර් දහස් ගාණක් නැති කරගෙන ඉගෙනගත්ත දේවල් මේ. හරි අපි යමු ඊළඟ කාරණයට. අනෙක් වැදගත්ම එක තමයි ෆිබනාචි ලෙවල්. හරියට යූස් කරන්න ඕවා ඉගෙන ගන්න ඕනේ. ඒ කියන්නේ මෙහෙම. දැන් මම ට්‍රේඩ් එකකට යනකොට අපි RS එක දැන් මෙතන අයින් කරගමු. දැන් මෙහෙම. මම ට්‍රේඩ් එකකට යනකොට දැන් මම මේක අප 15 මිනිත් දැන් මම 4 hour chart කරලා සාමාන්‍ය ට්‍රේඩ් එකට එන්න වෙන්නේ 15 මිනිත් වලින් අපි ඊට පස්සේ දැන් 15 මිනිත් charts වලට ආවට පස්සේ මම යූස් කරන මේ අපි යූස් කරන මේ Fibonacci level එක. ඒ කියන්නේ Fib level එක කියන්නේ මෙන්න මෙතන Fib level එක අපිට ගන්න පුළුවන් මෙහෙම. right? Fib retracement කියන එකත් මේ වගේ නම් වෙනම කතා කරලා තියෙනවා මම මේක ඩීප් යන්නේ නැහැ මම මේ කියන්නේ සරලව ඔයා දැනගන්න ඕන කාරණා කීපයක් මේ superficially පෙන්වනවා විතරයි වඩ. ඒක දැන් මේක දැන් බලන්න මේ මෙතන මාකට් එක මෙහෙම මෙතන ඉඳන් පල්ලට වැටලා තියෙනවනේ. එතකොට අපි බලන්නේ දැන් මාකට් එකේ මම දැන් පෙන්වන්නම් මෙතන මාකට් එක මෙහෙම පල්ලට වැටලා තියෙනවනේ. එතකොට අපි බලන්නේ මාකට් එක වැදිලා මෙන්න මේ බලන්න. මේ හොඳ කී ලෙවල් එකේ වැදිලා අප් වෙනවා. අප් වෙනකොට අපි බලන්නේ මෙතෙන්දී ඊළඟ මෙතන වැදෙනකොට අපි ට්‍රේඩ් එකකට යන්නත් පුළුවන්. එහෙම නැත්නම් ආය අප් වෙලා කොතනින්ද මාකට් එක හැරෙන්නේ කියන එක අපි ඩිසයිඩ් කරන්න පුළුවන් Fibonacci එකකින්. මෙන්න මේ විදිහට. මෙතන Fibonacci එක උඩ ඉඳන් පල්ලට මෙහෙම ඇද ගන්නවා. එතකොට පේනවා මෙතන හරියටම මේකේ වැදිලා මේ highest level එකේ නා lowest level එක Fib එක ඇඳලා පස්සේ ඔයාලට පේනවා ගොඩක් වෙලාවට මේ 50% නැත්නම් 0.5 level එකකින් තමයි down වෙන්නේ. මෙතන 0.5 level එකෙන් ඊට පස්සේ 61% එකනොත් මෙතෙන් දැන් 61% එකකින් තමයි හැල්ලා තියෙන්නේ. මම personally කරන්නේ මෙන්න මේ Fib levels වල අපි limit orders දා ගන්නවා. ඒක limit orders හැම එකම නෙවෙයි මේ හැම මීටරට ගොඩක් දේවල් බලපානවා.
කොයින් එකේ වෙලාවේ නිවුස් එතකොට ගොඩක් දේවල් බලපාන මම කියන්නේ සරලව. ඒතර මේ වගේ ට්‍රේඩ් එකට අපිට මෙන්න මේ අවස්ථාවල එන්ටර් වෙන්න පුළුවන්. එතකොට මෙතන එන්ටර් වුණාම මෙතන අපිට ඇවරේජ් ප්‍රයිස් එක උඩට අරගෙන මේකෙක් තැන්වල ලිමිට් ඕඩර්ස් දාලා ඇවරේජ් ප්‍රයිස් එක උඩට අරගෙන අපිට ට්‍රේඩ් එකකට යන්න පුළුවන්. දැන් හරි. හිතන්නකෝ දැන් මාකට් එක ඔන්න අපි මෙතෙන්දි 61% එකේදී අපි මෙතෙන්දි ට්‍රේඩ් එකකට ගියා. මෙන්න මෙතෙන් ට්‍රේඩ් එකකට ගියා කියලා හිතන්න. ඒතර අපි ප්‍රොෆිට් ගන්න කොතනද කියලා බලන්න අපි යූස් කරන ෆිබ් එකක්. මේ ෆිබ් එක මම අයින් කරන්න. ඊට පස්සේ ෆිබ් එකක් ගන්නවා. මේක මෙතන නම් අප් වෙලා මෙතෙන් දැන් අපි ට්‍රේඩ් එකට එන්ටර් වෙනවා. ට්‍රේඩ් එක අපි කොතෙන්ද ක්ලෝස් කරන්න කියන එක ඒ කියන්නේ මාකට් එක කොච්චරක් ආයි ඩවුන් වේද කියන එක බලන්න අපි ආයේ ෆිබ් එකක් හදගන්න මෙතන පල්ලේ ඉඳන් උඩට. ඒතර වල පේනවා මාකට් එක මෙතන වැදිලා කෙලින්ම මෙතන 61% එකට. මෙතන 0.6යි ඒක ලෙවල් එකේ තමයි මාකට් එක වැදිලා ආය අප් වෙලා තියෙන්නේ. ඒතර මගේ ප්‍රොෆිට් ගන්න එක ගන්න මෙතන ට්‍රේඩ් එකට එන්න වෙන්නම් මම ෆිබ් එක යූස් කරා. ප්‍රොෆිට් ගන්න තැන ඩිසයිඩ් කරනවා මම ෆිබ් එක යූස් කරනවා. හැබැයි මේ උඩදී ප්‍රොෆිට් අරගෙන එන්නේ මෙතෙන් වැටෙනකම් බලන් ඉන්නේ. මෙතෙන් 25% ගන්නවා. මෙතෙන් 25% ගන්නවා. ඉතුරු 50% මෙතෙන්දී අපි ට්‍රේඩ් එක ක්ලෝස් වෙන්න දානවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ට්‍රේඩ් කරන්නේ. මේක හරි සරල එකක්. හැබැයි සරලයි කියලා අද ඇවිල්ලා මේක අද ට්‍රේඩ් කරන්න පටන් ගත්තොත් අනිවාර්යයෙන්ම ලොස් වෙනවා. මෙන්න මේ කාරණා පහ මම කතා කරපු කාරණා පහ අනිවාර්යෙන් ඔයා ඔළුවේ තියාගන්න. පළවෙනි වැදගත්ම එක තමයි මේ රිස්ක් මැනේජ්මන්ට් එක. ඒක කරන්නේ නැතුව මේ කිසිම දෙයක් ඔළුවට දාගත්තට වැඩක් නැහැ. රිස්ක් එක ඔයා හරියට මැනේජ් කරගෙන ට්‍රේඩ් කරනවා නම් ක්‍රිප්ටෝ කරන්සි වලින් හොඳ අපිට ස්ටේබල් ඉන්කම් එකක් හදාගන්න පුළුවන්. හැබැයි මේ මම කතා කරපු කිසිම දෙයක් ෆයිනෑන්ෂල් ඇඩ්වයිසර්ස් නෙවෙයි. මම මේ නිකන් ඉගෙන ගත්ත දෙයක් ඔයාලට පෙන්නනවා විතරයි. කවදාවත් ක්‍රිප්ටෝ වලට සල්ලි දාලා ට්‍රේඩ් කරන්න කියලා මම කියන්නේ නැහැ. අනිත් කාරණේ තමයි අපේ Telegram channel එකේ link එක මම පහළ description එකේ දාන්නම්. අනිවාර්යෙන් මේ channel එකට ගිහිල්ලා join වෙන්න. මොකද ඒකේ අපි ඉස්සරහට ගොඩක් දේවල් කතා කරන්න ඉන්නවා. ඒ වගේම තමයි මේ channel එක subscribe කරලා නැත්නම් SA Trading Academy YouTube channel එක අනිවාර්යෙන් subscribe කරගන්න. මොකද මම free ඔයාලට ගොඩක් දේවල් කියලා දෙනවා. ඔයාලට ගොඩක් වැදගත් වෙයි ඒවා. ඒ වගේම වීඩියෝ එක ලයික් එකක් දාලා ඔයාලට කරන්න ඕන වීඩියෝස් මොනවද කියලා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. මම මේ ස්ක්‍රීන් එකේ දාන වීඩියෝ එකත් ඔයාලා බලන්න. ඒකත් ඔයාලට ගොඩක් වැදගත් වෙයි. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. සුබ දවසක්.